කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අද ගෙනලා තියෙන්නේ බස් ගේම් එක. අර මම මීට කලින් දෙන්න වීඩියෝ ලොරි ගේම් එක. ඒ ලොරි ගේම් එක බස් ඒ මේ මේ එකම බස් ගේම් එක. අපි ගලවමු ඉස්සෙල්ලා. කොහෙට දාන්නේ? අපි ළඟකට දාමු. නෑ, මැප් එක හතර වටේ යන්න. එකක් කොහොම? කොහෙට දාමු? මෙහෙටත් එක 96ක් වගේ අපි යමු. අපි යන් කොහෙ? මම මේක තුනෙන් හරි හතරෙන් අඩු කාලෙකින් ගහන්න දැන් ඉන්නේ. බලමු අපි දාලාම ගැම්මට. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා කමෙන්ට් කරලා කොහොම කරන්න. රිපෝට් ගහලා අහු වෙන්න එපා. පවුනේ අපි සවුන්ඩ් එකත් අඩු කරන්න තමන් ඉන්නේ ඔයගොල්ලන්ට ඇහෙයි. හරි අපි යන්කෝ. පොඩ්ඩක් මේක වේගෙන් යනවත් එක්ක අපිට පාලනය කරගන්න බැරි වේගකින් යනවා. කරමු. අපි ලයිට් එක දාගත්ත ගැම්මට හරි අපි යන්. යන්කෝ ඉස්සෙල්ලා. ඔයගොල්ලෝ තාම YouTube channel එකේ වීඩියෝස් බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන් ඔය තියෙන සුදු පාට අයිකන් සබ්ස්ක්‍රයිබ් අයිකන් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් ප්‍රෙස් කරලා තියාගන්න අමතක කරන්න එපා. එතකොට මං දාපු එක වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එක එනවනේ. තව ලයික් පාරකුත් දාන්න. අන්තිමට දාපු වීඩියෝ එක. ඒ කියන්නේ ලොරි ගේම් එකේ පාර්ට් 1 වීඩියෝ එකේ වීව්ස් හොඳටම මදි. වීව්ස් 10යි ගයිස්. මං හිතන්නේ ඉස්සරහට යද්දි ඔයගොල්ලෝ මට සබ් එකක් දෙයි කියලා හිතනවා. බලමු. මාත් ආසයි ඉතින් අය ගයිස් ඔය ලොකු ලොකු DLP gaming අයියාගේ ලොකු චැනල් එකක් හදන්න. බලමුකෝ. යන්කෝ ඉස්සෙල්ලා ගැම්මට. පොඩි ආසාවකුත් තියෙනවා ගයිස් කියන්න. මේ පෙබරවාරි මාසේ ඉවර වෙන්න කලින් මේ YouTube channel එකේ සබ්ස්ක්‍රයිබ් ගාන 1K ඒ කියන්නේ සබ්ස්ක්‍රයිබ් 1000 මට ඉහළින් ගහන්න ආසාවක් තියෙනවා. ඉතින් ඒ ආසාව ඉෂ්ට කරගන්න ඕන ඉක්මනටම මේ මාසේ ඉවර වෙන කලින්. ඉතින් අපේ ලොකු ලොකු ආසාවල් නෑ, පොඩි ආසාවක් තියෙන්නේ. හෙන්නම හෙන පුංචි. ඔයගොල්ලෝ තව ආස ගේම් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන් යන්න, මං ඒවත් ගේනවා අනිවාර්යෙන්ම. හරි අපි යන් ගයිස් දැම්මට. ඔයගොල්ලෝ තව ආස ගේම් තියෙනවා නම් කමෙන්ට් කරන් යන්න. තව දෙයක් කියන්න, මේක ඔන්ලයින් ගේම් එකක්. ඒ කියන්නේ තව කවුරු හරි එක්ක එහෙම ගහන්න පුළුවන් ගේම් එකක් නං. ඔයගොල්ලෝ එහෙම ගහන්න ආසයි නම් මාත් එක්ක මගේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. නම්බරේ කියන්නම් 076 84 26 285. අන්න ඒ නම්බරයට මැසේජ් එකක් දාන්න. ඕන්නම් ඔයගොල්ලන්ට about එකෙත් ඇති, මං about එකෙත් දාලා ඇති. about එකෙන් ගිහින් බලා ගන්නත් පුළුවන් ඔයගොල්ලන්ට. මේක හරියට මං දන්නේ නෑ ඔන්ලයින් ගේම් එකක්ද නැද්ද කියලා. බලන්නකෝ ඉන්න. අපි යනවා. ගයිස් වැස්සකුත් එනවා. වැස්සේ අදාළ නෑ, අපි යන්නේ ගේම් එකට. ඔයගොල්ලෝ දන්නවනම් කියන්න හරි. මම මේ තුනෙන් තුනට ගේන්න හින්දන් ඉන්නේ. තුනෙන් තුනට, ඔව් තුනෙන් තුනට තමයි. මට ලේසි වෙයි. ඔයගොල්ලන්ට ලේසි. වීඩියෝ එකත් වැඩිය දිග එකක් නෑ. යන්කෝ ගැම්මට. දැන් පාර වේගෙන් යනවා. නෑ ඉතින් හරි හරි වැදුනා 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 වැදුනා. නෑ ගයිස්. අනේ යන්න තියෙන ගයිස් ඉතින් ගැම්මට. යන්න තියෙන්නේ ගයිස්.. ආවා දැන් වැදුනා බං. CTR උඩ ඕනේ ගන්න. ගයිස් මේ සැරේ සවුන්ඩ් ක්වොලිටි එක නම් හොඳට ඇති. මොකද මං මේ ගේම් එකෙන් එන බස් එකේ සවුන්ඩ් එක අඩු කරලා මගේ සවුන්ඩ් එක වැඩි කරලා ඇත්තේ ඒකයි. නමුත් මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් බනලා දාන්න එපා ගයිස්. කියන්න මෙහෙම මෙහෙමයි කියලා. ඒවා හදාගන්න බලන්න. සවුන්ඩ් ක්වොලිටි එක ගැන තමයි වැඩි ගොඩක් අය කියයි නැත්තේ. කියයි ක්වොලිටි එක මදි හින්දා සවුන්ඩ් ක්වොලිටි එක. ඔව් ඇත්ත මේක නම් මමත් පිළිගන්නවා. ගයිස් මං සාමාන්‍ය කිසිම මයික් එකක්වත් තොට කිසිම මුකුත්ම මයික් මුකුත්වත් නෑ. නිකන් සවුන්ඩ් එකෙන් කියන්න එක ඇති. මං ගේම් එකේ සවුන්ඩ් එක අඩු කරලා මම කතාව හොඳට ඇහෙන විදිහට හදලා සෙටින්ග්ස් එක අම්මට සිරි ගයිස් මෙන්න මෙතන. මෙන්න මේ පැත්තෙන් දාලා යන්න බං. ඒකේ ට්‍රැෆික් එකේ මට සිරි ඉතින්. අම්මට හොරු. ඒ ඉන්න ගයිස් මට දැන් ලීටර් නම් 57ක්ම තියෙනවා. දැන් ගහගන්න ඕනේ අපි යන්. මට එපා වෙනවා ගයිස් මේ ට්‍රැෆික් එක තමයි මට අල්ලන්න. අම්මට සිරි වෙනවා. හරි. ට්‍රැෆික් එක යන්න හරි. යා දැම්මා. හැල වෙනවා පොඩ්ඩක් ගයිස්. මදි ගතියක් තියෙනවා ඔයගොල්ලන්ට බලද්දි එක තේරෙන්නේ නැති. අයියෝ ට්‍රේන් එකක් එනවා. කොච්චර කාටත් තේරෙන්නේ. එපා වෙනවා බං. වීඩියෝ එක දික් වෙන එක විතරයි වෙන්නේ ඉතින්. අවුලක් නෑ. වැඩි දික් වෙන්නේ නෑ. අන්තම් මං බලහන්කෝ. යන් කොල්ලෝ කියලා සෙට් එක සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා ලයික් කරලා ඔක්කොම කරන්න ඈ. Q&A එක ළඟදිම ඕන නම් විතරක් කමෙන්ට් එකක් දාන්න. Q&A නම් ඕන නැති වෙයි දැන් ඈ. කඩේ සබ්ස්ක්‍රයිබ් අප් වුණාම මං දෙන්නම් එක 5000ක් විතර ආවහම. මේ ගයිස් කටහඬ ගැන වැඩි ගණන් ගන්න එපා, නිකන් නිදිමත ඒ වගේ කතා කරන්නේ. රෑ ගයිස් මේක රෙකෝඩ් කරන්නේ මළ රෑ හරි. ඒක වෙලා කිව්වොත් 12:15ට එකට විතර මේක රෙකෝඩ් කරන්න මට වෙලාව තියෙන මේ වෙලාව තමයි ඉස්කෝලේ වැඩ කරලා පන්ති වැඩ කරලා ඔක්කොම වෙද්දි ඉතින් මේ වෙලාව සෙට් වෙනවා ගණන් ගන්න එපා ඉතින්. අපිත් ඉතින් කොල්ලෝනේ. හරි ගයිස් මේ අවසාන එක මං හිතන්නේ. මේකෙන් පස්සේ මං අවසාන කියන හයිවේ එකෙන් එළියටම දාලාම ඉවර කරන්න. ඒක නොමිලේ යන්න පුළුවන් වුණොත් වඩාත් හොඳයි. මේක තියෙන්නේ හාල් වල දැන් අපි නේද? ආ ගයිස් අපි ඔය රුපියල් 10ක් වුණත් දෙනවා ගයිස්. මේකෙන් තමයි මේ වීඩියෝ මේ හයිවේ එකේ ටිකක් දුර යන්න ඕන. පොඩ්ඩක් දුරක් ඇති මම මතක විදියට තියෙනවා. ගමු කොහොම හරි. මේ ගයිස් හෝන් එක වදින එක ගැන ගණන් ගන්න එපා. මේ සුක්කානම් මැද තියෙන හෝන් එක. ඒක ඉතින් ගයිස් ඒක හරවද්දි හරි දැක්කම හරවද්දි ඉතින් ඒක ඔටෝම වදිනවා.. මගේ වැරැද්දක් නෙවෙයි, මාගේත් වැරැද්දක් ඇති. ඒක ගිහිල්ලා මේ නිකන් ගයිස් ඒක කියන්නේ. තව මොන හරි ඕන ගේම් තියෙනවා නම් කමෙන්ට් දාන් යන්න. කමෙන්ට් උත් දාන් යන්න, මං රිප්ලයි කරනවා. ඕන කමෙන්ට් එකක් දාන්න, කමෙන්ට් කියන්නේ කමෙන්ට් 1000ක් වුණත් දාන්න මං රිප්ලයි කරනවා. රිප්ලයි කරන්න බැරි වුණාම කියවනවා අනිවාර්යයෙන්ම. රිප්ලයි කළා මට වැඩ නෑ මේ දවස්. ඉස්කෝලේ වැඩ පන්ති වැඩ විතරයි. රිප්ලයි ලොවෙත් කරලා රිප්ලයි නම් කරත හැක්ක කොහොමත්. කමෙන්ට් කරන්න ඔයගොල්ලෝ ඕන දෙයක් අහන්න මගෙන්. රිප්ලයි නොකරත් කියවනවා. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ස්පොන්සර්ෂිප් කරගන්න ඕන නම් කියන්න. ඒකත් WhatsApp නම්බරේ තමයි අර මං එබවුට් එක දාලා තියෙන නම්බර්ස් වලට කතා කරලා ස්පොන්සර්ස් කරගන්න පුළුවන්. මට ගාණක් දීලා. නෑ නෑ බ්ලොක් කරේ. ඉතින් ස්පොන්සර්ෂිප්ස් මම කළත හැක් කරගත හැක් අඩුම මිල. FF game එකෙත් ගහන්න ඔන්ලයින් ගහන්න පුළුවන් ඒගොල්ලෝ කොහොමද හදන්නේ? අන්න එහෙම ගහන්න ඉන්න අවශ්‍ය නම් BR Battle Royale CS rank custom lone wolf අන්න ඒ වගේ ඒවා වලට ඕන නම් කවුරු හරි ඒවට මැසේජ් එකක් දාන්න. මට FF එකක් ගහන්න. ඔයගොල්ලෝ ID එක මට දාන්න. ID එක හරි මං ඔයගොල්ලන්ට දාන්න. හරි ගයිස්, මං වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. අදට මං ගිහිල්ලා එන්නම්. මම තමයි LNR Gaming Hub. Bye.